හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඒස්කෑම් YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ අපි කලින් ඇඳ ස්ක්‍රූ ඩ්‍රයිව් එකේ ඉතිරි පාර්ට් එක මොඩල් කරගන්න හැටි පෙන්වන්නයි. මේකට මම අලුත් පාර්ට් එකක් අරගෙන පටන් ගන්නම්. අපේ ස්ක්‍රූ එකේ යට කොටස තමයි මම මේකෙන් මොඩල් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකට මම මගේ টොප් ප්ලේන් එක යූස් කරනවා. ඊට පස්සේ මම රෙෆරන්ස් ලයින් එකක් ඇඳ ගන්නවා මගේ පාර්ට් එක ස්කෙච් එක ඇඳ ගන්න ලේසි වෙන්න. මේ වගේ සෙන්ටර් ලයින් ටූල් එක අරගන්නවා. මට ඕනි ඩිමෙන්ෂන් එක දෙන්න සයිස් කරගන්න මම සෙන්ටර් ලයින් එක ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මගේ ස්මාර්ට් ඩිමෙන්ෂන් ටූල් එක අරගෙන මට ඕනි ඩිමෙන්ෂන් එක විදිහට මම මිලිමීටර් 150ක් දෙනවා මගේ ටෝටල් ලෙන්ත් එක විදිහට. ඊට පස්සේ මම මගේ මට අවශ්‍ය ෂේප් එක ගන්න මේකේ ස්කෙච් එකේ ෂේප් එක ගන්න ලේසි වෙන විදිහට මම තව කන්ස්ට්‍රක්ෂන් ලයින් කීපයකින් රෙෆරන්ස් එකක් ඇඳ ගන්නවා. මේ වගේ හොරිසොන්ටල් ලයින් දෙකක් මම ඇඳ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේකටත් මට ඕනි සයිස් එකට ඩිමෙන්ෂන් ඇඩ් කරගන්නවා. පළවෙනි ලයින් එකට මම දෙන්නම් මිලිමීටර් 9ක්. ඊළඟ ලයින් එකට මම දෙනවා මිලිමීටර් 6ක්. ඊළඟට මම කරන්නේ මම මුලින් ඇදගත්ත සෙන්ටර් ලයින් එකත් එක්ක රිලේෂන් එකකින් මේක හරි මැදට ලයින් කරගන්නවා. මේ වගේ දෙවෙනි ලයින් එකටත් මම දෙනවා. ඊළඟට මම මට ඕනි හයිට් එක දීලා මේකේ පොසිෂන් එක ඩිෆයින් කරගන්නවා. පළවෙනි ලයින් එකට මම දෙනවා මිලිමීටර් 15ක්. ඊට පස්සේ ඒ ලයින් එකේ ඉඳන් දෙවෙනි ලයින් එකට මම දෙනවා මිලිමීටර් 16ක්. එතකොට ඔකට පේන ඇති මට ඕනි සයිස් එකට මේක හදාගන්න පුළුවන් වුණා. මේක මම ඊළඟට මම මේ පාර්ට් එක අඳින්න යන්නේ රිවෝල්ව් කරලා නිසා මම ඒකට අවශ්‍ය ප්‍රොෆයිල් එක තමයි ඊළඟට ඇඳගන්න යන්නේ. මෙතනින් මම ටිප් එකේ සයිස් එක විදිහට සාමාන්‍යයෙන් මම දෙන්න ඉන්නේ මිලිමීටර් 6ක්. එතකොට ඒකේ රේඩියස් එක විදිහට මම මෙතෙන්ට දෙනවා මිලිමීටර් 3ක්. යටිනුත් මම ඒ වගේම හොරිසොන්ටල් ලයින් එකක් ඇඳ ගන්නම්. ඒකේ ඩිමෙන්ෂන් එක විදිහට මම මිලිමීටර් 3ක් දෙනවා. ඊට පස්සේ මම මට රිවෝල්ව් කරගන්න අවශ්‍ය සයිඩ් ප්‍රොෆයිල් එක තමයි ඇඳගන්නේ. මේ වගේ vertical line එකක් ඇඳලා එතන ඉඳන් tangent line එකක් තමයි මම අර ඇඳගත්ත reference point වලට ඇඳගන්නේ. එමෙතන ඉඳන් ආපහු සැරයක් මම vertical line එකක් අඳින්නේ. ස්කෙච් එක ක්ලෝස් කරගන්න මම ආපහු සැරයක් පටන් ගත්ත තැනටම මේ වගේ ලයින් එකක් ඇඳ ගන්න. එතකොට මම මේ හරිය අය පොඩ්ඩක් පෙන්නුවොත් මම ගෙනාපු ෂේප් එක ටැන්ජන්ට් එකක් තමයි මේ ඒරියා එකෙන් ගිහින් තියෙන්නේ මගේ රෙෆරන්ස් ලයින් එකට. එතන ඉඳන් ආය නෝමල් ලයින් එකක් තමයි මම උඩට ගෙනිච්චේ. ඊළඟට මම මේක මේ වගේ රිවෝල්ව් කරගන්නවා. එතකොට මගේ ඇක්සිස් ඔෆ් රෙවොලූෂන් එක විදිහට මගේ සෙන්ටර් ලයින් එක තමයි මම දෙන්නේ. බේසික් ෂේප් එක මට ඕනි විදිහට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඊළඟට මම කරන්නේ මට මේකේ අනවශ්‍ය ටික ස්කෙච් එකක් ඇඳලා කට් කරලා දානවා. ඒකට මම කලින් ඇඳේ টොප් ප්ලේන් එකේ දැන් මම ඒකට පර්පෙන්ඩිකුලර් විදිහට මගේ රයිට් ප්ලේන් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මට පොඩ්ඩක් බලා ගන්න ලේසි විදිහට මේක view එක adjust කරගන්න. මේකේ මම ස්කෙච් එකක් ස්ටාර්ට් කරගන්නවා. ඒකට මම රෙෆරන්ස් එක විදිහට මුලින්ම සෙන්ටර් ලයින් එකක් ඇඳ ගන්නවා. වැඩ කරගෙන යන්න ලේසි වෙන්න. මේ වගේ සෙන්ටර් ලයින් එකක් මම ඇඳ ගන්නවා. ඊට පස්සේ මට ඕනි ප්‍රොෆයිල් එක මේකෙත් මම මොඩල් කරගන්නවා. ඒකටත් මම පොඩි රෙෆරන්ස් එකක් මුලින්ම ඇඳ ගන්නවා.
මුලින්ම මගේ ඩයමීටර් එකේ සයිස් එක දෙනවා මම මෙතනින් 6 මිලිමීටර් කියලා. ඊට පස්සේ මම මේක මගේ කට් එක දාන ලෙන්ත් එක විදිහට මගේ සෙන්ටර් ලයින් එක සයිස් කරගන්නවා මිලිමීටර් 33කට. හරි ඒක තමයි මගේ කට් එකේ ටෝටල් ලෙන්ත් එක වෙන්නේ. ඊට පස්සේ මම මගේ ටිප් එකේ සයිස් එක විදිහට 1 මිලිමීටර් තමයි මම පාවිච්චි කරන්නේ. ඒ නිසා මම ඒකට මැච් වෙන විදිහට මගේ ස්කෙච් එක හොරිසොන්ටල් ලයින් එකකින් ස්ටාර්ට් කරනවා. මේක මම මිලිමීටර් එකක් දෙනවා. මම මේක සෙන්ටර් එකට අලයින් කරගන්න රිලේෂන් එකකින්. ඊළඟට මම මේකේ මගේ කට් එක එන්න ඕනි ෂේප් එක මේ විදිහට ස්කෙච් එකකින් ඇඳ ගන්නවා. ඒකම අනිත් පැත්තටත් මම ඇඳ ගන්නවා. මම මේකට extruded cut එකක් තමයි use කරන්නේ. ඒ නිසා මේක close sketch එකක් වෙන්න ඕනි නිසා මට මේ area එක තමයි මට cut එක එන්න ඕනි area එක. මම මේක close sketch එකක් වෙන්න වටේටත් මේ වගේ sketch එක continue කරනවා. මේ sketch එක පාවිච්චි කරලා මම දැන් extruded cut එකක් දෙනවා. එතකොට මම මේකේ end condition එක විදිහට mid plane use කරනවා. direction එකේ end condition එක විදිහට මේ වගේ shape එකක් තමයි එන්නේ. මට ඕනි ගන්නට මේක adjust කරගන්නවා මගේ cut එකේ depth එක. මේක දැන් ඔය කටට පේනවා මට ඕනි ස්ක්‍රූ ඩ්‍රයිවර් එකේ ප්‍රොෆයිල් එක මෙතනින් මට හදාගන්න පුළුවන් වුණා ලේසියෙන්. ඊළඟට මම කරන්නේ අපි කලින් වීඩියෝ එකේ මොඩල් කරගත්ත හැන්ඩල් එකේ ස්ලොට් එකට මැච් වෙන විදිහට මේකේ කී එකක් හදා ගන්නවා. මොකද මම හැන්ඩල් එකත් එක්ක මේක ස්ලිප් වෙන එක නවත්තන්න පොඩි කී එකක් හදාගත්තා. ඒකට මම මේ ප්‍රොෆයිල් එකේ ස්කෙච් එකක් ස්ටාර්ට් කරගන්නවා මේ ෆේස් එකේ. මම පොලිගොන් එකක් තමයි කලින් එකටත් ගත්තේ ස්ලොට් එක විදිහට. එතකොට මම මෙතනත් පොලිගොන් එකක් පාවිච්චි කරනවා මගේ කී එක හදාගන්න. ඊට පස්සේ මම මේ වගේ එජ් එකත් එක්ක ටැන්ජන්ට් රිලේෂන් එකකුත් මේ වගේ සෙන්ටර් පොයින්ට් එකයි එජ් එකක් අතර හොරිසොන්ටල් රිලේෂන් එකකුත් දීලා මේක මට ඕනි විදිහට අලයින් කරගන්නවා. ඊට පස්සේ මම මේක එක්ස්ට්‍රූඩ් කරගන්නවා මගේ කී එකට දුන්න මගේ ස්ලොට් එකට දුන්න සයිස් එකෙන්ම මගේ කී එකත් හදා ගන්නවා. මම ඒකට 10 මිලිමීටර්ස් ඩෙප්ත් එකක් දෙනවා. එතකොට මෙන්න මේ වගේ කී එකක් මට හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඊළඟට මම කරන්නේ මම මේකේ අපියරන්ස් එක හදාගන්න මට මේකට මැටීරියල් වලින් එඩිට් මැටීරියල් ගිහිල්ලා මම මේකට මැටීරියල් එකක් ඇඩ් කරගන්නවා. එතකොට මම මේකට ස්ටීල් කැටගරි එකේ තියෙන ක්‍රෝම් ස්ටේන්ලස් ස්ටීල් මැටීරියල් එක තමයි මම මේකට යූස් කරන්නේ. එතකොට මට මේ වගේ අවුට්පුට් එකක් හම්බ වෙනවා. මගේ අපියරන්ස් එක මේ වගේ වෙනස් වෙනවා. ඊළඟට මම මේ පාර්ට් එක සේව් කරලා ඇසෙම්බලි ෆයිල් එකක් පාවිච්චි කරලා අපි අර කලින් මොඩල් කරගත්ත හැන්ඩල් එකයි මේ පාර්ට් එක එකතු කරලා අපේ ෆයිනල් ඩිසයින් එක කොහොමද තියෙන්නේ කියලා චෙක් කරලා බලමු. හරි ඊළඟට මම මේ වගේ ඇසෙම්බලි ෆයිල් එක ඕපන් කරගන්නම්. මුලින්ම මම බ්‍රවුස් කරගන්නම් මගේ කලින් මොඩල් කරපු හැන්ඩල් එකේ පාත් එක. මේ වගේ මම ඔරිජින් එකෙන් ප්ලේස් කරගන්න. ඊළඟට මම මේ වීඩියෝ එකේ මොඩල් කරගත්ත ඊළඟ පාර්ට් එක ස්ක්‍රූ ඩ්‍රයිවර් ඊළඟ පාර්ට් එකත් මේ වගේ බ්‍රවුස් කරගෙන ඕපන් කරගන්න. මේක ඇසෙම්බල් කරගන්න ලේසි වෙන විදිහට මම කාරකලාම මේක එකපාර ප්ලේස් කරගන්න. හරි මේ වගේ ඊළඟට මම මේට්ස් පාවිච්චි කරලා මේක ඇසෙම්බල් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. හරි මම මේට් සෙටින්ග්ස් වලට ගිහිල්ලා මුලින්ම මගේ කී එකේ යටම තියෙන ෆේස් එකයි මගේ ස්ලොට් එකේ තියෙන ෆේස් එකයි සිලෙක්ට් කරලා කොයින්සිඩන්ට් මේට් එකක් දෙනවා. ඊළඟට මගේ කී එකේ එක ෆේස් එකකුයි ඒකට මගේ ස්ලොට් එකේ මැච් වෙන අනිත් ෆේස් එකයි මේ වගේ සිලෙක්ට් කරගන්න.
එකටත් මං කෝයින්සිඩන්ට් මේට් එකක් තමයි දෙන්නේ. ඒ වගේම ඒකත් එක්කම ඒකට මැච් වෙන තව ෆේස් එකක් මම සිලෙක්ට් කරගන්නම් මේක හරියටම ඩිෆයින් කරගන්න ලේසි වෙන විදිහට. ස්ලොට් එකෙත් ඒකට මැච් වෙන ෆේස් එක සිලෙක්ට් කරගත්තොත් මේ වගේ කෝයින්සිඩන්ට් මේට් එකකින් අපිට කම්ප්ලීට්ලි මේ වගේ අපේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එක ඇසෙම්බල් කරගන්න පුළුවන්. මං හිතනවා අපි මේ ගෙනපු වීඩියෝ එකකින් ඔය කට්ටියට දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා කොහොමද මේ වගේ සිම්පල් මොඩල් එකක් ඇඳගන්නේ ඒක ඇසෙම්බලි එකක් පාවිච්චි කරලා කොහොමද ෆයිනල් ඇසෙම්බල් එක කරගන්නේ වගේ දේවල් ඉක්මනටම තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හමු වෙමු